අදාපි යනවා යාලෝ සෙට් එකක නුවර. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි නුවර බ්ලොග් එක අරන් එන්නේ. එහෙනම් ෂූට් එකෙන් සෙට් වෙමු. කොල්චි තමයි යන්නේ ගම්පාස් ස්ටේෂන් එකේ ඉන්නේ. ට්‍රේන් එක ආවට පස්සේ අපි වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් එකතුර එන වීඩියෝ එකත් එක්ක. අපේදී උදේ ගම්පහෙන් පිටත් වෙලා දැන් පැය දෙකකට විතර කලින් ආවා නුවරට. කෝච්චියේ 9:45ට විතර අපි ආය හරියටම නුවරට එනවා 9:45ට විතරදී. ඊට පස්සේ අපි කැන්ඩි සිටි සෙන්ටර් එක ඇතුලේ පොඩි රවුමක් දාලා ඒක ඇතුලේ කට්ටිය ඔය එක එක ගේම්ස් එම් ප්ලේ කරලා ඇඳුම් මාරු කරගෙන මන්න සුදු එකමයි ගෙදර ඉඳලා මඳන් ආවේ. සමහරක් කට්ටිය ගෙදරින් වෙන වෙන ඇඳුම් ඇඳන් ආවලා තිබ්බේ. ඊට පස්සේ කට්ටිය සුදු ඇඳුම් ඇඳගෙන අපි දැන් දලදා මාලිගාවට ආවා. මේ දැන් වෙලාව 11:45යි. දැන් තමයි දලදා මාලිගාවට ආවේ. දලදා මාලිගාව ඇතුළට යන්න හදන්නේ. ලස්සන ටයිම් ලැප්ස් එකකුත් ගත්තා. මම ටිකක් මහන්සි වෙලා මම මේ ටයිම් ලැප්ස් එකත් මේ වීඩියෝ එකට දාන්නම්. එහෙනම් අපි දලදා මාලිගාව ඇතුළට යනවා. මේක මේ දලදා මාලිගාව කියන්නේ නම් ඉතින් අනිවාර්යයෙන්ම හැමෝම වගේ කියලා තියෙන තැනක්. මේක ඉතින් අපි ඔය වැඩපළ කර කර ඉන්න අතරේ නිකන් දවසින් වගේ ආපු නිකන් ආතල් එකට ආපු ගමන. ඉතින් කාට හරි කොළඹ ඉන්න කෙනෙකුට දවසින් එන්න තැනක් පොදු ප්‍රවාහනය පාවිච්චි කරලා දවසින් ඉන්න තැනක් යන දැනගන්න ඕන නම් ඉතින් දලදා මාලිගාවට ඇවිල්ලා යන්න පුළුවන්. අපි තාම ඉන්න අපිට එච්චර ලාවක් කියන්නේ අපි උදේ 8:00 මම ගම්පයින් ට්‍රේන් එකෙන් නැග්ගි. 9:45 නුවරට ආවා. ලොකු වෙලාවක් ගියේ නැහැ ඉන්න. අපි ගිහිල්ලා බලමු ඉස්සරහට වීඩියෝ එක ඉස්සරහට එකතු වෙලා ඉන්න අපිත් එක්කම.
Dalada Malika Vandala earlier than Navaga Vinne, then I got here between Hotel Legisra, Potosanaman and Gahala. Yeah, we under the name. Hey, Damika, be the end. Go to the back. Go to the end. Condemn, go to the condemn. Go to the condemn. Go to the condemn. What are they want, Nagai? Ganagadu. Are we going to call a Kanagamang? You like a video? You like a video about Kanagamang? අපි දැන් යනවා මේ view point එකට. අවිදගෙන යනකම්ම ඉන්නේ බබර් රවුම දිගේ. දමික තමයි සුපුරුදු පරිදි මග පෙන්වන්නේ. ඌමේකට කලින් ගිහිල්ලා දේනවලු. මං නම් නුවර ඇවිල්ලා දේනවා 5-6 පාරක් ගෙවුනාට view point එකට කවදාවත් ගිහිල්ලා නැහැ. ගිහිල්ලා බලමු මේක view point එක කියන්නේ view එකක් ඇති හොඳ. හොඳ view එකක් තියෙනවද කියලා අපි ගිහිල්ලා බලමු. View point එකට ගිහිල්ලා බලමු නුවර පේන්නේ කොහමද කියලා. මෙන්න මේ පාරෙන් තමයි යන්න ඕනේ. View point එකට මේම වැවරවුමෙන් ඇවිල්ලා මෙතන කහිරෙන් පාර පැනලා මෙන්න මෙතනින් උඩට ආවනම් යන්න පුළුවන් කියන එක තමයි ආරංචිය. අපි view point එකෙන් දැන් සමුගන්න යන්නේ මෙතනින් අපේ චාරි නුවර සාරිකාව අවසන් වෙනවා. ඉක්දින නුවර සාරිකාව ඊළඟ සාරිකාව වලට දමන. මොනවද? ඉක්දින නුවර සාරිකාව අවසන් වෙනවා. මෙතනින් පස්සේ අපි බස් එකේ යන ඒවා වෙනම video එක පොඩි පොඩි කෑලි දානවා. එහෙනම් අපි ජය වේවා ඊළඟ video එක හම්බෙමු. Subscribe කරලා දා. Subscribe කරලා like කරන්න, comment කරන්න, share කරන්න අපි යනවා. ජය වේවා. Bye කියපන්, bye කියපන්.